පානදුරේ වෙසක් මහා පෙරහැර මංගල්‍යය මෙවරත් බුද්ධාලම්බන ප්‍රීතියෙන් යුක්තව ජුනි 13 වන දින වීදි සංචාරය කරන වගයි. අලි ඇතුන් 25 දෙනෙක්ගෙන් තේජමානව නර්තන ශිල්පීන් 2000කගෙන් පමණ සමලංකෘත වූ මේ උතුම් පෙරහැර මංගල්‍යයට සමගාමීව මාර්තු 2 වනදා සිට ජූලි 29 දක්වා පින්කම් රැසක් සංවිධානය කොට ඇත. මැයි 30 සර්ව රාත්‍රික පරිත්‍රාණ ධර්ම දේශනාව. ජූනි 6 මහාමායා මාතෘ දිව්‍ය රාජ සුගන්ධ දේවදානය. ජුනි 7 නානුර මංගල්‍යය කිලිහරණය හා සෙත් පහන් පූජාව. ජූනි 8 ශ්‍රී මහාමායා දේවාල පෙරහැර හෙවත් කිරිදරු පෙරහැර. ජුනි 9 ශ්‍රී නාථ දේවාල පෙරහැර. ජූනි 10 ශ්‍රී විෂ්ණු දේවාල පෙරහැර. ජුනි 11 ශ්‍රී මහා කතරගම දේවාල පෙරහැර. ජූනි 12 ශ්‍රී මහා පත්තිනි දේවාල පෙරහැර. ජුනි 13 පානදුරේ වෙසක් මහා පෙරහර. ජූනි 14 දිය කැපීමේ පෙරහැර. ජුනි 27 පත්තිනි දිව්‍ය රාජ කිරි දානය. ජූලි 11 මහාමායා මාතෘ දිව්‍ය රාජ කිරි දානය. ජූලි 29 ගර්භණී මව්වරුන් සිය දෙනෙකුට දානය සහ උපකරණ ලබා දීම ආදී පින්කම් රැසක් සංවිධානය කර ඇත. මේ උතුම් පින්කම් සඳහා ඔබට මූල්‍යමය, ද්‍රව්‍යමය හෝ ශ්‍රමයෙන් දායකත්වය ලබා දිය හැක. සංවිධානය ශ්‍රී අභිනවාරාම මහා විහාරය සහ පෙරහැර සමිතිය. සම සහයෝගීත්වය නගර සභාව, ප්‍රාදේශීය ලේකම් කාර්යාලය, ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී කාර්යාලය, සුපර් ෆැෂන් ආයතනය. ඔබ සැමට තෙරුවන් සරණයි. ඔබේ පිළිරුව.